ඇරගෝන් තීරණය කළා මෝඩෝර් වලට පහර දෙන්න ඕනේ කියලා. කෙලින්ම අඳුරු දොරටුවට. මේක සියදිවි නසා ගැනීමක්. ඒත් ෆ්‍රෝඩෝට මරණයේ ගිනිකන්දට යන්න කාලය ඕනේ. අපි මෝඩෝර් වලට ආවා. මේක තමයි අවසන් සටන. මිනිස්සු බය වෙලා ඉන්නේ. අපිට දිනන්න බෑ කියලා අපි දන්නවා. ඒත් ෆ්‍රෝඩෝ වෙනුවෙන් අපි මේක කරනවා. මිනිස්සුන්ගේ එකමුතුකම නැති වෙන දවසක් එයි. ඒත් ඒ දවස අද නෙමෙයි. අද අපි සටන් කරන දවස. ෆ්‍රෝඩෝ වෙනුවෙන්. ෆ්‍රෝඩෝ ඒක කරා. එයා මුද්ද විනාශ කළා. මායා ඇස බිඳ වැටෙනවා. සෞරොන් ඉවරයි. ෆ්‍රෝඩෝයි සෑමුයි බේරිලා. පහළ ගල උඩ එයාලා ඔන්නවා. ලාවා වැඩි වෙන්න කලින් අපි ඉක්මනින් එයාලව බේරගන්න ඕනේ. ෆ්‍රෝඩෝට සිහිය ආවා. අවසානයේදී හැමදේම හොඳින් විසඳුණා. මේ ලස්සන චාරිකාවේ අවසාන දර්ශනයෙන් ඉක්මනින්ම හමු වෙමු.